සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා Top Bikes YouTube channel එකට. අද අපි කතා කරන්න හදන්නේ motor bike crash testing ගැන. මම මුලින්ම කියලා ඉන්නම් අද crash testing එකේ කුඩු වෙන්න තියෙන bicycle list එක. තාමත් channel එක subscribe කරලා නැත්නම් දැන්මම subscribe කරලා set වෙන්න කියලා මතක් කරනවා. හරි අපි යමු list එකට. BMW S1000RR, Honda NC750X, KTM Adventure 390, KTM EXC 350F, Honda CBR 650R, Kawasaki Z900, BMW G310R, Suzuki V-Strom 650, Honda Rebel 500, Yamaha XSR 125. මේක තමයි bicycle list එක අද කුඩු වෙන්න තියෙන. විශේෂයෙන් කියන්න ඕන කාරණයක් තමයි මේ ටෙස්ටින් එකට ගන්නේ 0 mileage brand new bicycle. ඉතින් අපේ ගොඩක් කොල්ලන්ගේ brand new හීන ටිකක් තමයි මේ ටෙස්ටින් එකෙන් කුඩු වෙලා යන්නේ. අපි බලමු crash testing එක කියන්නේ මොකක්ද කියලා. මට හොයාගන්න පුළුවන් වුණ තොරතුරු වලට අනුව crash testing එක කියන්නේ වාහනයක් අනතුරටපත් වීමේදී වාහනයට රියදුරාට මගින්ට හා අවට පරිසරයට සිදුවන හානිය කල්තියා හඳුනාගෙන හානිය ගණනය කර ගැනීම සඳහා සිදු කරනු ලබන පරීක්ෂණයක් කියලා අපිට මේකේ සරල තේරුමක් පැහැදිලි කරගන්න පුළුවන්. ඇයි මේ crash testing එක කරන්නේ? මොකද්ද මේකෙන් බලාපොරොත්තු වෙන්නේ? මේකෙන් බලාපොරොත්තු වෙන දේ තමයි අනතුරකදී මගින්ට රියදුරාට වාහනයට අවට පරිසරයට සිදුවන හානිය කලින් හඳුනාගෙන අනතුර හා එහිදී සිදුවන හානිය අවම කර ගැනීමට ක්‍රියාමාර්ග ගැනීමට සහාය දැක්වීම තමයි මේ ටෙස්ටින් එකකින් බලාපොරොත්තු වෙන්නේ. මේ ටෙස්ට් එකකින් බලාපොරොත්තු වෙන තව දෙයක් තමයි ඇතැම් රටවල අලුත් වාහනයක් රට තුලට මිලදී ගැනීමට පෙර මේ crash test එකක් කරලා බලනවා මේ වාහනේ මේ රටේ තියෙන ස්ටෑන්ඩඩ් වලට ගැලපෙනවද කියලා බලන්න. මේ ටෙස්ට් එකකින් බලාපොරොත්තු වෙන තවත් විශේෂ කාරණයක් තමයි යතුරුපැදි නැත්තම් වාහන නිෂ්පාදකයාගේ නිෂ්පාදන දෝෂයක් තියෙනවා. ඒ නිෂ්පාදන දෝෂ මගහරවාගෙන නිෂ්පාදන සංවර්ධනයට පත් කරගන්න විශාල සහායක් ලබා දෙනවා මේ crash testing එක. අවසාන වශයෙන් කියනවා නම් මේ crash testing එකකින් රියදුරුගේ හා මගින්ගේ ආරක්ෂාව උපරිම වශයෙන් වැඩි කර ගැනීමට කළ හැකි දේවල් කල්දිය හඳුනා ගැනීම තමයි මේ පරීක්ෂණයේ ප්‍රධාන අරමුණක් විදිහට සිද්ධ වෙන්නේ. මම හිතනවා ඔයාලට මේ crash test එක කියන්නේ මොකක්ද, මේකෙන් මොකක්ද බලාපොරොත්තු වෙන්නේ කියන දේ ගැන ඔයාලට යම්කිසි අදහසක් තේරුම් ගන්න නැති කියලා. වීඩියෝ එක හොඳයි නම් like එකක් දාලා යාළුවන්ටත් බලන්න share කරන්න. වීඩියෝ එක ඉවරනකම් බලන්න කියලා මතක් කරනවා. ඒ වගේම Top Bikes Facebook group එකක් අලුතින් හදලා තියෙනවා. group එකේ link එක description එකේ දාලා තියෙනවා. link එකෙන් ගිහලා group එකට set වෙන්න කියලා මතක් කරනවා. ආයෙ මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. ජය වේවා.